ගේ ඔළුව හෝදලා ඔයාට පුළුවන් නේ දහස් ගාණක් කොල්ල ගොඩ දාන්න. කරන්න පුළුවන්. වගේ ආර්ට්. හැබැයි කරන්න පුළුවන්. හැබැයි ඒ කරන්න පුළුවන්. හැබැයි මේ අපි මේ අපි දාගෙන ඉන්න පොඩි මතයක් අයින් කරන්න ඕනේ. මොකද්ද? අවවාදයට වඩා ආදර්ශය උතුම් කියලා කියන එක. ඒ කියන්නේ මං හිතන්නේ ඒක හරි අවුල් ආදර්ශ පාඨයක් තමයි ඒක. මේ අවවාදයට වඩා ආදර්ශය උතුම් කියන එක. ඇයි මම කාට හරි මොකක් හරි කිව්වොත් එහෙම ඕක කරන්න එපා කියලා ඌ මට කියනවා බ්‍රෝ ඔයා කරලා එන්න මට කරන්න මට කියන්න ඉස්සෙල්ලා කියලා. මං හිතන්නේ එන්න එතන තමයි ආකල්ප වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ මම කියන්නේ අවවාදයත් උතුම් ආදර්ශයත් උතුම් සහ මං මනුස්සයෙක්. එතකොට මේ ඔයාට ඉතින් මිස්ටේක්ස් වෙනවා. මම දෙවියෙක් නෙමෙයිනේ. ඒ කියන්නේ එහෙම ඩ්‍රග් එකක් එක්ක ස්ට්‍රගල් කරන එක්කෙනෙක්ගෙන් ඇහුවොත් එයා කියයි. නැත්තම් ඒ කියන්නේ එහෙම ස්ට්‍රගල් එකක් නැති එක්කෙනෙක්ට ඔක තේරෙන්නේ නෑ. ඒගොල්ලෝ කියන්නේ ආ මූ ගහනවා, ආ මූ නවත්තලා. බෑ නවත්තපන් එහෙම කියනවා. එහෙම කිව්වට එහෙම කිව්ව පමණින් එහෙම කරන්න පුළුවන් නම් මනුස්සයෙක්ට ලංකාවේ කවුරුත් කොල්ල කුඩු ගහන්නේ නෑනේ. කොල්ල අයිස් ගහන්නේ නෑනේ නේද? නේ නවත්තනවනේ. ඒ කියන්නේ එයාගේ ඒ පුද්ගලයාගේ ඇතුලේ දේවල් වෙනස් වෙනවනේ. එයාගේ මෙන්ටල් එක, එයාගේ කියන්නේ එයාගේ පරිසරයේ බලපාන විදිය. ඉතින් ඒවා ඔක්කොමත් එක්ක මේ එහෙම තමයි ඒ කියන්නේ ලයිෆ් එක මෙහෙම තමයි යන්නේ. ඒ ලොකු ස්ට්‍රගල් එකක් ඒක. තාම ස්ට්‍රගල් කරනවද ඔයා? ඔව්.